ආයුබෝවන් සුබ දවසක් සියලු දෙනාටම. මම අද බයික් එකක් ගෙනල්ලා තියෙනවා, ජපන් චොයිනොරි බයික් එකක්. මේ චොයිනොරි බයික් එක ජපානයෙන් ආනයනය කරපු බයික් එකක්. ලංකාව තුල පැදලා නෑ. ඔරිජිනල් ජපන් කැලි සියල්ලම තියෙනවා. ටයර් දෙකත් හොඳයි. ඒ වගේම අඩුපාඩුවකට තියෙන්නේ සයිඩ් කණ්ණාඩි දෙක විතරයි. හොඳම තත්ත්වයේ තියෙන බයික් එකක්. අතන මේ සුසුකි කම්පැනිය ජපානයේ මේ චොයිනොරි බයික් එක නිෂ්පාදනය කරන්නේ 2003 වර්ෂයේ සිට. ඔවුන් උඩ් සයිකලයකට සමානව තමයි මේ බයික් එක නිර්මාණය කරන්නේ. බලශක්තිය යොදාගෙන නගරයට, ඒ වගේම පාසලට කුඩා ගමනක් යන්න තමයි යොදා ගන්න පුළුවන් විදියට මේ බයික් එක නිෂ්පාදනය කරලා තියෙන්නේ. බලශක්තිය මගින් ගමන් කිරීම සඳහා. ඇත්තටම මේ වෙනකොට නම් ඔවුන් ඉලෙක්ට්‍රික් බයික් මේ විදියට නිර්මාණය කරලා තියෙනවා. ඉතින් මම මේ බයික් එකට මිල කියන්නේ රුපියල් ලක්ෂයක්. කවුරු ගන්න ඉන්නවා නම් මගේ නම්බර් එක පහළින් කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙනවා. උදේ වරුවේ මට කතා කරන්න. එතක මේ බයික් එක විකුණුනහම මගේ නම්බර් එක ඉවත් කරගන්නවා. එතන මේ බයික් එක හොඳම තත්ත්වයේ තියෙන බයික් එකක්. කාලයක් පදින්න පුළුවන්. ලෙඩක් නැතුව පදින්න පුළුවන්. ඔයාලා බලන්න මේ බයික් එක එකවරම ස්ටාර්ට් වෙනවා. ඉදිරියේදී මම මේ වගේ විකුණන්න තියෙන බයික් අරන් එනවා. ඒ සඳහා මගේ channel එක subscribe කරලා මාත් එක්ක එකතු වෙලා ඉන්න. ඔයාලට යම්කිසි වාසියක් අත් වෙයි මාත් එක්ක එකතු වෙලා හිටියොත්. ගොඩක්ම ස්තුතියි.